ආයුබෝවන්. අපි අද නාන් හොත්තක් හදාගන්නේ කොහොමද කියලා බලමු. මේකට සීනි, බිත්තර, ලුණු සහ මුදෝපු මීකිරි අවශ්‍ය වෙනවා. ඊළඟට පාන් පිටි කෝප්ප දෙකකුත් අපිට අවශ්‍ය කරනවා. මද උණුසුම් වතුරත් අපිට මේකට අවශ්‍ය වෙනවා. ඊළඟට පාන් පිටියකට සීනි, බිත්තර, මීකිරි, ලුණු දාලා හොඳට කලවම් කරගන්න. ඊළඟට ඒකටම වතුර ටිකෙන් ටික දාගන්න ගමන් හොඳට මේක අනා ගන්න. මේක අතේ ඇලෙන පදමටයි තියෙන්න ඕනේ. ඊළඟට විනාඩි 30ක් මේක වහලා තියන්න. ඊළඟට අපි තලයට ටිකක් කබල බෙදගෙන ඒකට දුඹුරු සීනි ටිකක් එකතු කරගන්නවා. ලෑල්ලකට පිටි ටිකක් දාලා පිටි මෝලිය එකේ තියලා මේ විදිහට පිටි බෝල වලට වෙන් කරගන්න. මේ පිටි බෝල වල එකින් එක අතේ පිටි තවරගෙන මේ විදිහට පැතලි කරගන්න. මේ විදිහට රවුමට තුනී කරගත්තට පස්සේ අර තලයටයි සීනි මිශ්‍රණය ටිකක් අරගෙන මේකට දාගන්න. මේස හැන්දක් දෙකක් විතර දාගන්න. දාගත්තට පස්සේ හොඳට මේක සීල් කරන්න. පිටි එක අතේ ඇලෙනවා නම් ආයෙ පිටි ටිකක් අතේ ගාගෙන හොඳට මේක සීල් කරගන්න. ඊළඟට පෑන් එකකට තෙල් මේස හැන්දක් විතර දාලා ඒක රත් වීගෙන එද්දී සීල් කරපු පැත්ත යටට හිටින විදිහට පිටි ගුලිය පෑන් එකෙන් තියාගන්න. යට පැත්ත හොඳට බැදුනට පස්සේ අපි ඒක අනිත් පැත්ත හරව ගන්න ඕනේ. ඒ වගේම කියන්න ඕන ඔයාලට මේකට සීනි වෙනුවට කැමති මිශ්‍රණයක් දාගන්න පුළුවන්. හරව ගත්තට පස්සේ ඒ හැන්දෙන්ම මේක තුනී කරගන්න. තුනී කරගෙන දෙපැත්තම හොඳට බැද ගන්න. මේක සාම්ප්‍රදායික හොට් ඩොග් එක නෙවෙයි. ඔයාලට මම කොරියන් සාම්ප්‍රදායික හොට් ඩොග් එක තවත් වීඩියෝ එකකින් ගේන්නම්. ඔයාලා මේ හොට් ඩොග් රෙසිපි එකට කැමති නම් ලයික් කරලා ෂෙයා කරන්න. ඒ වගේම ටේස්ටි ෆෙස්ටා YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.